අයිබන අපේ YouTube channel වල හැමෝටම සුම්ටේජ් YouTube channel එකත් ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් අද කතා කරන්න යන්නේ fuel pass එකේ ගැටලුවක් ගැන. ඉතින් මේ ගැන කතා කරන්න කලින් මුලින්ම ඔයාගේ fuel pass එකට log වෙන්න ඕනේ. ඉතින් ඔයාලා ඔයාගේ phone එකකින් එහෙම නැත්නම් ඔයාගේ desktop එකේ හෝ laptop එකේ මේකට log වෙන්න පුළුවන්. ඉතින් මෙතන fuel pass කියලා national fuel pass කියලා ගහුවම පස්සේ එහෙම නැත්නම් fuelpass.gov.lk කියන site එකට එන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් මෙතනට ආවම පස්සේ ඔයාලට සිද්ධ වෙනවා මුලින්ම මේකට log වෙන්න. ඉතින් මෙන්න මෙතන vehicle login කියලා තියෙනවා. ඔයා මේ විදිහ මේක හදාගෙන තියෙන නිසා මෙතන vehicle login එකට ගියන් පස්සේ ඔයාට අදාළ phone number එක දීලා ඔයාට මේකට log වෙන්න අවස්ථාව තියෙනවා. හරි. මම කතා කරන්න යන්නේ දැන් ඔයාට සාමාන්‍යයෙන් fuel pass එකේ තෙල් ගහන්න ගියන් පස්සේ fuel pass එක හරහා ඔයා තෙල් ගහන්න ගියන් පස්සේ ගොඩක් වෙලාවට ඔයාගේ කෝඩ් එක ස්කෑන් කරන් පස්සේ මේකේ තෙල් නැහැ කියලා කියනවා. සමහරවිට ඔයාත් confused. ඉතින් මේක මටත් පෞද්ගලිකව අත්විඳින්න උනා. මොකද මමත් දැන් දවස් දෙක තුනක් විතර ගිහිල්ලා තෙල් ගහන්න ගියන් පස්සේ QR කෝඩ් එක ස්කෑන් කරන්න දුන්නාන් පස්සේ ගොඩක් වෙලාවට කියනවා තෙල් නැහැ කියලා. ඉතින් මේකේ ඔයාගේ QR කෝඩ් එක වෙන කෙනෙක් අතට ගියොත් තමයි බොහෝ දුරට මේක සිද්ධ වෙන්නේ. ඉතින් මේක යන්න පුළුවන් ක්‍රම දැන් කෙනෙක් අහන්න පුළුවන් එතකොට කොහොමද මේක යන්නේ මේක මම කාටවත් දුන්නෙත් නැහැ කියලා. නමුත් යම්කිසි විදියකින් මේ database වල වෙන ප්‍රශ්න නිසා සමහරක් දේවල් leak වෙන්න පුළුවන්. මෙතන cookies වලින් සමහර දේවල් leak වෙන්න පුළුවන්. ඉතින් ඔන්න වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා එහෙම දෙයක් වුණාන් පස්සේ ඔයා කොහොමද මේක හදාගන්නේ? ඒ කියන්නේ වෙන කෙනෙක් අතට ගිහිල්ලා නම් ඔයාගේ QR එක වෙන කෙනෙක් පාවිච්චි කරනවා නම් ඔයා කොහොමද QR එක delete කරන්නේ නැතුව හදාගන්නේ කියලා තමයි අපි කතා කරන්න යන්නේ. ඉතින් ඔයා මේකට log වුණාන් පස්සේ ඔයාට කරන්න තියෙන පුංචි දෙයයි මේකේ පල්ලෙට ආවම පස්සේ තියෙනවා change QR code කියලා සහ delete profile කියලා තියෙනවා. මේ delete profile කියන එක දෙන්න යන්න එපා. මොකද මේ profile එක delete කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් QR code එක change කරන්න. QR code එක change කරනවා කියලා කියන්නේ ඔයාට නැවත වතාවක් ඒ හම්බෙන QR code එක වෙන කෙනෙක්ට භාවිතා කරන්න බෑ. ඒ කියන්නේ ඔයාට දැන් තියෙන QR code එක ඔයා change කරොත් ඔයා ළඟ එහෙම නැත්නම් ඔයාගේ ওই QR code එක කවුරු හරි අරන් තියෙනවා නම් එයාට ඒක භාවිතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒත් ඔයා මෙතන change QR code කියන එක click කරන්න තියෙන්නේ. click කරන් පස්සේ ඔයාගේ මෙන්න මේ pop up message එකක් අහනවා QR code can only be changed once per 24 hour. පැය 24 28 වලට මේක change කරන්න පුළුවන්. ඉතින් ඒක හොඳ chance එකක්. ඉතින් මේක confirm දුන්නාන් පස්සේ ඔයා QR code එක change වෙනවා. ඉතින් මෙන්න මේක හරහා ඔයාට පුළුවන් ඔයාගේ QR code එක වෙන කෙනෙක් අතට පත් වෙලා නම් වෙන කෙනෙක් පාවිච්චි කරනවා නම් ඔයාට ඒ QR code එක change කරන්න වෙන කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මේක මගෙත් වෙලා තිබ්බා මේ සති දෙකක් විතර මම නිකම්ම ඉච්චර QR එක පාවිච්චි කරේ නැහැ. නමුත් ගිහින් බලද්දි මගේ මෙතන ලීටර්ස් 14ක් තියෙන්නේ. ඔය ලීටර් 14ම පෙන්නන්නේ නැහැ. ඒ කියන්නේ eligible weekly quart එක පෙන්නනවා balance weekly quart එක පෙන්නන්නේ නැහැ. ඉතින් අන්න ඒ වගේ වුණාන් පස්සේ කියන්නේ 0 තමයි පෙන්වන්නේ ඒක හැම වෙලේම. ඉතින් එන්න එහෙම ප්‍රශ්නයක් වුණොත් ඔයාට පුළුවන් ඔයාගේ QR code එක සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න මෙතනින් change QR code කියන එක දීලා. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ QR code එක වෙන කෙනෙක් භාවිතා කරන එක తాවකාලිකව නවත්තන්න සහ මේකටත් ඒ විදිහට ඔයාගේ QR code එක වෙනස් වෙනවා නම් ඒ කියන්නේ කවුරු හරි මේකත් පාවිච්චි කරනවා වගේ දැනෙනවා නම් ඔයාට පුළුවන් change QR code එක දෙන්න. නැවත වතාවක් ඒ විදිහට ඔයාට මේක භාවිතා කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම හිතනවා මේක වැදගත් වෙන්නේ නැති කියලා. බලතර අතපාර subscribe බටන් ක්ලික් කරලා notification on කරන්න. අපි තවත් මේ වගේ වීඩියෝ එකක් මොන්න හමු.